Crazy Technology YouTube channel එකට අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද හරියට iCloud account එකක් හදාගන්නේ කියලා. මුලින්ම කරන්න ඕනේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් කනෙක්ට් කරලා settings වලට යන්න ඕනේ. settings වලට ගියාට පස්සේ මෙතන උඩම තියෙනවා sign into your iPhone කියලා. ඒකට ගියාට පස්සේ ඒක මෙතන තියෙනවා don't have an Apple ID or forgot it කියලා. ඒකට ගිහලා create Apple ID කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ name එක ගහන්න මෙතනට. මම ගහනවා Crazy Technology. ඊට පස්සේ මෙතන birthday ගහන්න එනවා. birthday එකක් දාමු අපි. birthday එකක් දාමු. ඊට පස්සේ මෙතන next කියලා තියෙනවා. ඒක click කරන්න. ඔයාලගේ දැනට තියෙන email එකට මේක හදන්න ඕන නම් මෙතන email එක type කරන්න. ඔයාලට අගට iCloud.com කියලා තියෙන අලුත් iCloud එකක් හදාගන්න ඕන නම් do not have an email address කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන get an iCloud email address කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලා කැමති එක මෙතන ගහන්න. මම ගන්නවා crazy technology @icloud.com කියලා ගහුවා. බලමු මේක තියනවාද කියලා. ඒක තියෙනවා. ඊට පස්සේ password එක මෙතන දාන්න. password එක දාද්දි ඔයාලා මතක තියාගන්න capital අකුරක්, symbol එකක්, ඉලක්කමක් ඒ වගේ මොකක් හරි දාන්න. මම දානවා. ඊට පස්සේ next කරන්න. ඊට පස්සේ ඔයාලට phone number එක දෙන්න වෙනවා. මෙතන phone number එක type කරන්න. ඔයාලා දුන්න ෆෝන් නම්බර් එකට ඊට පස්සේ වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඒක ටයිප් කරන්න ඕනේ. 85. ඊට පස්සේ මෙතන agree කියලා තියෙනවා මුල්ලේ ඒක දෙන්න. ඊට පස්සේ sign in to iCloud කියලා මෙහෙම කරගෙනවා. ඊට පස්සේ මේ වගේ එකක් එනවා enter iPhone password කියලා. ඒකට දෙනවා අපි ෆෝන් එකේ lock screen එකට දාලා තියෙන passcode එක. හරි දැන් iCloud එක හැදිලා තියෙන්නේ. අපිට තව පොඩි settings වගේක් හදන්න තියෙනවා. ඒ ටික හදන්න තියෙන app එක download කරන්න යද්දී App Store එකට යන්න. App Store එකට ගියාට පස්සේ මේ continue දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලට ඕන app එකේ නම search කරන්න. මම WhatsApp එක ගන්න ඕනේ. WhatsApp එක search කරා. ඊට පස්සේ මෙතන get කියලා තියෙනවා. ඒක click කරන්න. ඊට පස්සේ මෙතන install කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලා iCloud එකට දාපු password එක ගහන්න. ඊට පස්සේ මෙතන ටික් එක වැටිලා වෙනම screen එකක් එනවා. ඊට පස්සේ this Apple ID has not yet been used in iTunes Store කියලා වැටෙනවා. ඊට පස්සේ මෙතන review කියන එක click කරන්න. ඊට පස්සේ complete your Apple ID කියලා මෙහෙමක් එනවා. ඒකට ශ්‍රී ලංකා දාලා මේක agree කරලා next කරන්න. ඊට පස්සේ ඔයාලට කාඩ් එකක් ඇඩ් කරන්න ඕන නම් මෙතනින් මේක ක්ලික් කරලා කාඩ් එකක් ඇඩ් කරගන්න. කාඩ් එක ඉස්සරහා තියෙන අංක ටික මේ නම්බර් කියන එකට ගහන්න. expire කියන එකට ඉස්සරහා තියෙන expire date එක ගහන්න. CVV කියන එකට පිටිපස්සේ තියෙන numbers තුනකින් එන කෝඩ් එක ගහන්න. මම දැන්ට කාඩ් එකක් ඇඩ් කරන්නේ නැහැ. ඒක නන් දෙන්න. මෙතන ස්ට්‍රීට් කියලා තියෙන එකට ඔයාලගේ ඇඩ්‍රස් එක දාන්න. දානවා 11 සිටි එක මයි ගම්පහ ඉඳන් මම ගම්පහ දැම්මා. පෝස්ටල් කෝඩ් කියන්නේ ඔයාලා ඉන්න නගරේ පෝස්ටල් කෝඩ් එක. මම ඉන්නේ දෙවුලපිටියේ ඒ හින්දා ගහනවා මෙතන දෙවුලපිටිය පෝස්ටල් කෝඩ් කියලා. අපේ 11250. ඔයාලගෙත් ඒ වගේ ඉන්න සිටි එකේ නම ගහලා අගට postal code කියලා ගහන්න. එතකොට ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනට phone number එක දෙන්න. ඊට පස්සේ ඒකත් දීලා වෙලා මෙතන උඩ next කියලා තියෙනවා. ඒක click කරන්න. Apple ID completed කියලා වැටෙනවා. ඊට පස්සේ can now be used in access all Apple services කියලා වැටලා තියෙනවා. ඒක continue දෙන්න. දැන් අපිට මේ app එක download කරන්න පුළුවන්. install කියන එක click කරලා password එක දෙන්න.
හරි නම් ඔයාලට දැන් පේනවා ඇප් එක ඩවුන්ලෝඩ් වෙනවා. වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න. subscribe කරන්න අපේ channel එක. එහෙනම් හැමෝටම සුබ දවසක්.